ආයුබෝවන් කියලා පිළිගන්නව හැම දෙනෙක්ම. අපි මීට පෙර වීඩියෝ කිහිපයකින්ම පැසිෆික් සාගරයේ තිබෙන රටවල් පිළිබඳ කතා කළා. ඇත්තටම ඒ රටවල් පිළිබඳ අපට වැඩි වශයෙන් අහන දකින්න ලැබෙන්නේ නැහැ. ඒ නිසා බොහෝ දෙනෙක් ඒ ආශ්‍රිත තවත් රටවල් පිළිබඳ වීඩියෝස් කරන්න කියලා ඉල්ලා සිටියා. ඒ නිසා අද වීඩියෝවෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ පැසිෆික් සාගරයේ පිහිටා තිබෙන තවත් සුවිශේෂී රටක් වන සැමෝවා පිළිබඳව. නමුත් සැමෝවා කියලා පාලන ප්‍රදේශ දෙකක් තියෙනවා. ඒ අතරින් අද වීඩියෝවෙන් කතා කරන්නේ සැමෝවා ස්වාධීන රාජ්‍ය පිළිබඳව. සැමෝවා නමින් හඳුන්වන අනිත් ප්‍රදේශය අයිති වෙන්නේ එක්සත් ජනපදයට. එය හඳුන්වන්නේ ඇමරිකන් සැමෝවා නමින්. ඇත්තරම ඒ ප්‍රදේශයත් කාරණා කිහිපයක් සම්බන්ධයෙන් ඉතාමත්ම ජනප්‍රියයි. ඒ නිසා ඇමරිකන් සැමෝවා පිළිබඳවත් අපි ළඟදිම වීඩියෝවක් ගේන බලාපොරොත්තු වෙනවා. දැන් අපි සොයා බලමු සැමෝවා ස්වාධීන රාජ්‍ය පිළිබඳ ඔබ මෙතෙක් නොඇසු සුවිශේෂී කාරණාවන් පිළිබඳව. මෙය පැසිෆික් සාගරයේ දකුණු ප්‍රදේශයේ පිහිටා තිබෙන දූපත් රාජ්‍යයක්. ඒ අනුව සැමෝවා ප්‍රධාන දූපත් දෙකකින් සමන්විත වෙනවා. එම දූපත් දෙක හඳුන්වන්නේ උපෝලු සහ සවාසි නමින්. මෙහි අගනුවර සහ විශාලම නගරය වෙන්නේ අපීරා. 2023 වර්ෂයේ වෙද්දි මෙහි ආසන්න වශයෙන් ලක්ෂ දෙකක ජනගහනයක් වාසය කරනවා. මෙහි භාවිතාවන නිල භාෂාවන් වෙන්නේ සැමෝවා සහ ඉංග්‍රීසි. 19 ශතවර්ෂයේ වෙද්දි මෙය පැවතුනේ ජර්මන් යටත් විජිතයක් විදියට. ඉන්පසු දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ මෙය නවසීලන්ත භූමියක් බවට පත් වුණා. සැමෝවා රාජ්‍ය නවසීලන්තයෙන් නිදහස ලබන්නේ 1962 වර්ෂයේදී. වර්තමානයේ වෙද්දි මෙහි පවතින්නේ ව්‍යවස්ථාපිත රාජාණ්ඩුවක් සහිත පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදය. සැමෝවා ප්‍රධාන වශයෙන් කාරණා කිහිපයක් සම්බන්ධයෙන් ලෝපුරා ජනප්‍රිය වෙනවා. ඒ අතරින් එකක් විදියට ස්වභාව සෞන්දර්යය සහ සංස්කෘතිය හඳුන්වන්න පුළුවන්. සැමෝවා සාපේක්ෂව කුඩා රටක් වුණත් එහි දිය ඇලි වැසි වනාන්තර සුන්දර වෙරළ තීරයන් වගේ සුන්දර ස්ථාන බොහෝමයක් තියෙනවා. ඒ වගේම මොවුන්ට ඉතා පොහොසත් සංස්කෘතියකුත් උරුම වී තිබෙනවා. මොවුන් ප්‍රධාන වශයෙන් පවුල සම්ප්‍රදාය සහ ගෞරවය පිළිබඳ අවධානය යොමු කරනවා. ඒ වගේම සැමෝවා පච්ච කලාව සහ නර්තනයත් ලෝක ජනප්‍රියම සංස්කෘතිකාංගයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒ නිසා මෙහි විශාල සංචාරක කර්මාන්තයකුත් පවතිනවා. ඇතරම ශ්‍රී ලාංකිකයන්ටත් මීට පෙර සැමෝවා රටේ වීසා නොමැතිව සංචාරය කරන්න පුළුවන් වුණා. නමුත් මේ වෙද්දි ශ්‍රී ලාංකිකයන්ට එහි සංචාරය කරන්න වීසා අවශ්‍ය වෙනවා. මේ කාරණාවන්ට අමතරව සැමෝවා ඉතාමත්ම ජනප්‍රිය වෙන්නේ රබ්බි ක්‍රීඩාව සඳහා. ඇතරම ඔබ දන්නව ඇති නවසීලන්ත කලාපය කියන්නේ රබ්බි වලට ඉතාමත්ම ජනප්‍රිය කලාපයක්. ඒ වගේම ඒ කලාපයෙන් එම ක්‍රීඩාවට අතිදක්ෂයන් විශාල ප්‍රමාණයක් බිහි වී තිබෙනවා. සැමෝවා ඉතාමත්ම කුඩා ජනගහනයක් ඉන්න රටක් වුණත් ඔවුන් ලෝක කුසලාන කිහිපයකටම සහභාගී වී තිබෙනවා. ඇතරම මෙහි පුරවැසියන් අඳුරගන්න පුළුවන් සැමෝවා ටැටූ කලාව තුළින්. එය සැමෝවා අනන්‍යතාවයේ සංකේතයක් විදියට තමයි ඔවුන් සලකන්නේ. එය මොවුන් වසර දහස් ගණනාවක් පුරා රැකගෙන එන සංස්කෘතිකාංගයක් විදියට සැලකෙනවා. සැමෝවා ආර්ථිකය පිළිබඳ දැන් සොයා බලමු. මෙහි ආර්ථිකයේ ප්‍රධාන කොඳුනාරටිය විදියට සැලකෙන්නේ කෘෂිකර්මාන්තය. ඒ අනුව මෙහි පොල්, කෙසෙල්, කොකෝ ඇතුළු විවිධ කෘෂිකාර්මික නිෂ්පාදන සිදු කරනවා. ඊට අමතරව සැමෝවා රාජ්‍යයට විශාල මුහුදු කලාපයක් උරුම වී තිබෙනවා. මේ නිසා ඔවුන්ගේ ප්‍රධාන කර්මාන්තයක් විදියට ධීවර කර්මාන්තය හඳුන්වන්න පුළුවන්. ඒ අනුව ලෝකේ ප්‍රධානම ටූනා නිෂ්පාදකයෙක් විදියට සැමෝවා සැලකෙනවා. ඒ වගේම සංචාරක කර්මාන්තයත් මෙහි ප්‍රධාන ආදායම් මාර්ගයක් විදියට හඳුන්වන්න පුළුවන්. සාමාන්‍යයෙන් වැඩි වශයෙන් මේ දූපත් වලට ළඟා වෙන්න පුළුවන් වෙන්නේ ධනවතුන්ට. මොකද ඒ සඳහා ගුවන් ටිකට් පත්වලටම විශාල මුදලක් වියදම් කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා සැමෝවා රාජ්‍ය සංචාරක ව්‍යාපාරය මගින් විශාල මුදලක් උපයනවා. ඊට අමතරව සැලකිය යුතු සැමෝවා ජාතිකයන් ප්‍රමාණයක් විදේශ රටවල සේවය කරනවා. ඒ අතරින් ප්‍රධාන වෙන්නේ නවසීලන්තය සහ ඕස්ට්‍රේලියාව. ඒ නිසා ඔවුන්ගෙන් සැලකිය යුතු විදේශීය ප්‍රේෂණ ප්‍රමාණයක් සැමෝවා රාජ්‍යයට ගලා එනවා. මේ හේතුවෙන් සැමෝවා රාජ්‍යයට පවතින්නේ තරමක යහපත් මිශ්‍ර ආර්ථිකයක්.